අපි ඇවිල්ලා තියෙන්නේ දෙතින්ල කන් දෙක මුදුනකට. ගොඩක් අමාරු නම් මං හිතන්නේ අපි ආව කිලෝමීටර් 2ක් 3ක් වගේ. ඉතින් අදා ගන්න පුළුවන් ප්ලේස් එකක් කියලා හිතා ගන්න පුළුවන් මෙන්න බලන්න. එතනක් උඩ නම් ගහන් ඉඳලා නේ. මෙතන තමයි ඉන්න ඕනේ බා. කවුරුනේ මාව අල්ල ගන්න පොඩ්ඩක්. පේනවද? ඔයා මාවනේ මම මාව අල්ල ගන්නකෝ. ඔය බිම දිගාලා ගත්තා නම් ලේසියි. මෙන්න අපි ඉන්න තැන කල්හරි ඉන්නවා, දේශම්මල් ඉන්නවා, කසුන් ඉන්නවා, තව කට්ටිය ගොඩක් ඉන්නවා. ඉතින් ඊයේ රාත්‍රියේ පොඩි මැසේජ් එකක් දැම්මේ කට්ටිය සෙට් වුණා. තව ගොඩක් කට්ටිය මට බැනලා තිබුණා. කලින් කිව්වේ නැහැ කියලා. මේක කලින් එන්න පුළුවන් ගමනක් නෙවෙයි, පේනව නේද? ඒ වගේම තමයි අයිලෝ එතන මේ බොන්න සෙට් වෙන හොඳ තැනකුත් නෙමෙයි. මොකද අපෝ යන්න පුළුවන් වෙන තැනක් එන්න ඕනේ. ඉතින් මං හිතනවා ලෝකාන්තර වැඩි ටිකක් සුන්දර තැනක් වෙතන. ඇවිල්ලා විඳ ගන්න විතර මෙතන පරිසරය ආරක්ෂා කරන්න එක පිටිකොලයක්වත් මෙතන පේන්නේ නැහැ. ඒ දේ තියන්න.